Hello happiness seekers, ඔන්න අදත් මම ඔයාලට මෝව් ෂේඩ් එකෙන් ලිප්ස්ටික් එකක් අරන් ආවා. ඉතින් මේක අපි කවුරුත් දන්න ලෝක ප්‍රසිද්ධ MAC Cosmetics ලගේ Lock Kiss Ink Range එකේ ලික්විඩ් ලිප්ස්ටික් එකක්. මේක නම්බර් 51 ඔපියුලන්ස් කියන නමින් තමයි යන්නේ. මේක 24 hours තියෙනවා කියලා තමයි මෙයාලා සඳහන් කරන්නේ. ඇත්තටම මේක සුපර් ලොං ලාස්ටිං ලිප්ස්ටික් එකක්. ඒ වගේම මේක ට්‍රාන්ස්ෆර් ප්‍රූෆ්. බලමු මේක ට්‍රාන්ස්ෆර් ප්‍රූෆ්ද කියලා. විනාඩි දෙකක් විතර වේලෙන්න තියලා බලන්නකෝ පොඩ්ඩක්වත් ට්‍රාන්ස්ෆර් වෙන්නේ නෑ. මේක ටිකක් වේලුනාම එන්නේ මෙන්න මේ වගේ කලර් එකක්. ඉතින් ඔයාලා දන්නවනේ ඔරිජිනල් MAC makeup items කියන්නේ ක්වොලිටි එකෙන් ගොඩාක් ඉහළ. ඒ වගේම මිලෙනුත් වැඩි නිෂ්පාදන කියලා මම මිල සඳහන් කරන්නම් ස්ක්‍රීන් එකේ. ඔයත් මේක try කරලා බලන්න.